හයි වෙල්කම් බැක් ගේමින්කින් කියලා ඉතින් යාලුවනේ ඔන්න අදත් උදේ පාන්දරම ඔයාලා වෙනුවෙන් වීඩියෝයක් ගෙනාවා හරිද ඉතින් හැමදාම කියන්න ඔය වීඩියෝ ලයික් කරලා කමෙන්ට් එකකුත් දාලා ඉතින් යාලුවනේ තවවත් මේ කිනාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙයා සබ්ස්ක්‍රයිබ් කියලා ලියලා ඉතින් මචං ඒක ටච් කරලා මචං ගන්ටාර ගෙඩියක් වයක් ඒකටත් මොකේ හරි ගහකට යන්න මචං හරිද ඉතින් මචං ඔන්න ඇවිල්ලා තියෙනවා මහා චාටර්ම ඉවෙන්ට් එකක් මචං හරිද මම යන්න කලින් කියන්නේ මචං චාටර්ම ඉවෙන්ට් එකක් මොකද මම දන්නවනේ මචං මේකට මම පස්සේනේ වොයිස් එක දැම්මේ හරිම අවුල් ඉවෙන්ට් එකක් මචං හරිද ඉතින් වැඩි කතා නැතුව මම ඔයාලට කියලා දෙන්නම් මාර වැඩේ කියන්නේ ජෙම් 1000ක් ස්පින් වෙන එක මචං රෙකෝඩ් දුන්නේ අනේ මන් දන්නේ මේ ෆෝන් එකේ මේ නෝමල් රෙකෝඩ් එකෙන් ටච් කරාට පස්සේ ගෙලින්ම ටික වෙලාවක් ඇද්දි ඒක අන්තරස් දාන්න වෙලා බං හරිද මං හිතුව වීඩියෝයක් දාගන්න බැරි වෙයි කියලා මචං හරිද ඒ කියන්නේ මේක මට ජෙම් 2500ක් විතර නාස්ති කරන්න කියලා දුන්නේ ඔන්න බලමු මේ මොන හරි හම්බෙයිද කියලා හරිද ඉතින් මචං ලස්සන මේ ගොඩක් ඒවා තියෙනවා ඔයාලට ඊට කලින් පොඩි දෙයක් මතක් කරනවා මචං හරිද මම ඊළඟට ගේනවා මචං සුපිරි වීඩියෝයක් හරිද ඩයමන්ඩ් නොමිලේ ගන්න සීන් එකක් ඉතින් අනිවාර්යෙන් හැමෝම එන්න ඕනේ හරිද මම ඒකට ටයිටල් එක ඉංග්‍රීසියෙන් හරි දැම්මොත් ඒක ගණන් ගන්න එපා මම පොඩ්ඩක් ඉංග්‍රීසියෙන් ටයිටල් දාන්න හදන්නේ මේ ළඟදී නම් හරිද ඒතකොට පොඩ්ඩක් අවුල් කට්ටියට හරිද ඒක ගණන් ගන්න එපා ඉතින් මචං මේකේ තියෙන ඒවා බලන්නකො ලස්සන ඉමෝට් එකක් තියෙනවා ලස්සන බණ්ඩල් එකක් තියෙනවා ලස්සන කෙල්ලෙක් බණ්ඩල් එකක් තියෙනවා ලස්සන ග්ලූ වෝල් ස්කින් දෙයක් තියෙනවා හරිද හොඳටම බලන්නකො උඩ තිබ්බ පහ හරිද ඔයාලා දැක්කනේ උඩ තිබ්බ පහ ඔන්න මචං ජෙම් 10000ක් තියෙන කොල්ල ගාව ඉතින් මචං මම කරේ ඔන්න ජෙම් 1000ක් දැන් කරකවන්න කියලා ගියේ හරිද ඉතින් මචං මම දුන්නා කොහොම හරි ඔයාලට කියන්නම් ඇත්ත බේසික් විශ් 3ක් දුන්නා 10 ස්පින් මචං 3ක් දුන්නා හරිද ඉතින් මචං අවාසනාව කියන්නේ මචං රෙකෝඩ් වෙලා නැහැ හරිද රෙකෝඩ් උනේ නැත්නම් අනේ මන් දන්නේ ඔන්න 30 පළවෙනි එකටම පෙට් ෆුඩ් මචං හරිද පළවෙනි එකට ෆෙට් ෆුඩ් ඔන්න මං කරකවනවා හරිද ඔයාලා වෙනුවෙන් මචං මේක දැන් මට බැනුම් ගහන්නනෝ ලොවෙත් පොඩි බැනුමක් අහගන්නනෝ කොල්ලගෙන් හරිද අනිවාර්යෙන් අවුලක් නැහැ ඉතින් ඔයාලා වෙනුවෙන් පොඩ්ඩක් පස්සේ බැනුම් අහගන්න මචං හරිද ඔන්න මචං ඊළඟ 30කට මෙව් එකක් හරිද ඔයාට පේනවා එන ඒවා හරිද ඊට පස්සේ මචං මං 303ක් කරකවුවා ඔයාලට කියන්න මචං මම රෙකමන්ඩ් කරන්නේ 300ව කරකවන්න එපා 30ව කරකවන්න ඔයාලා ඉස්සරහට පේ ඒකත් අගේ හරිද ඔන්න මං තව 30ක් කරා ඔහොම හරි හම්බුණානේ ඊට පස්සේ මචං ඊළඟ ජිම් 300 ස්පින් 3ක් කරා ඒක රෙකෝඩ් වෙලා නවත්තන්නේ ඇද්දි මොකක් හරි මගුලක් වුණා අවාසනාව කියන්නේ හරිම දුකයි ඊට පස්සේ ඔන්න බලන්න මචං මම ස්පෙන් 300යි 300 ඩයමන්ඩ් මේ 11ක් වෙනවා හරිද ස්පින් 11ක් වෙනවා ඔන්න බලන්නකෝ ඔන්න ඒකත් කරකවනවා හරිද අතන මට දැන් පොරගෙන් බැනුම් අහන්න වෙයි කොහොමත් හරිද වීඩියෝ එකත් වෙලා නැහැ ඔන්න මචං මුකුත්ම නැහැ කෙලීගේ බණ්ඩල් එකක් යට තියෙනවා එච්චරයි හරිද මචං මාරම අවුල් ඉවෙන්ට් එකක් පට්ටම අවුල් හරිද මෙහෙම දෙයක් නම් ජීවිතේට දාලා නැහැ ට්‍රික් එකක් පොඩ්ඩක් ලොකුවට දැම්ම දාලා කරා නම් අපරාධ කියලා හිතුණා ඉතින් මචං හරිද දෙයක් කරගන්න පුළුවන් ට්‍රික් දාලා ඉතින් බලපන් මචං ට්‍රික් නැතුව කරොත් මේ nothing to worry තමයි ඉතින් මචං පේනවනේ හරි අන්න මචං හොඳද අනේ බං මේක වැඩක් නෑ මචං මේ කෙල්ලගේ මේ කරාටි බණ්ඩල් එක ආවි ඉතින් ඒක කන්නද බන්නේ හරි බං ඒක වැඩ කතා නෑ මචං හරිද ඔන්න ඕක චුට්ටක් හරි වටන දෙයකට ආවේ ඕක විතරයි මචං හරිද ඔන්න මචං ඔයාලා වෙනුවෙන් මම කොහොම හරි තව කෝල් එකක් ගහලා හරි මම මේ සෙට් කරගත්ත තව ටිකක් ඔන්න බලන්නකෝ මචං ඔන්න බලන්න 30 ස්පින් වලට මෙන්න මේ වගේ දෙයක් හරි හම්බ වෙනවා ඔන්න බලන්නකෝ දැක්කද 30 ස්පින් 10ක් දුන්නා නම් හොඳයි කියලා හිතුණා මට අන්තිමට ඔන්න බලන්නකෝ 30 වට එන ඒවා දැක්කද ඒකක් ආවා ඉතින් හොඳ බෑක්පැක් එකක්. ඉතින් මචං මේ රෙයා අයිටම් එකක් නම් එන්නෙත් නෑවා. ඔන්න මචං MP40 ගන් බොක්ස් එකක් ආවා. ඉතින් හොඳට බලාගෙන යමු එන ටික. හරිම දුකයි මචං කනගාටුයි මේ ඉවෙන්ට් එක ගැන ඔයාලත් එක්ක කතා කරන්න. මම දැන් 300ක් දීලා පෙන්නනවා. ඔයාලට දැන් මම 300 දුන්නොත් 3ක් මෙලෝ දෙයක් නෑ. හොඳට අහගන්න 300 3ක් 4ක් දුන්නා. මෙලෝ දෙයක් නෑ මචං. ඕක තමයි තත්ත්වේ. ඉතින් ඔන්න තව 300ක් දෙනවා මචං. ඔයාලා වෙනුවෙන් අර ටික රෙකෝඩ් දුන්නේ නෑනේ පට්ටවුල් මචං. මේ වගේ වැඩ අතවත් තියන්න එපා කියලා තමයි මම මේ ඉවෙන්ට් එක කරන්නේ ඔයාලා වෙනුවෙන්. ඉතින් මචං වෙපන් රොයල් කාඩ් දෙකේ ගන් බොස් ටිකයි ඉතින් ආච්චිට හාල් කරන්න කොල්ලෝ මචං ජෙම් 300ක් කියන රුපියල් 500 ගණන් දාලා දාන ඒවා ගරින නිකම්ම කනවා මචං හරි මවුල් ඔන්න මචං දැක්කද 30කට මචං පෙට්ටියක් දුන්නා ඉතින් මචං 30 වට පොඩ්ඩක් දෙනෝ පේනවද 30 වට මොන හරි දෙනවා මචං හරිද ඊට පස්සේ ඔන්න මම තව 30ක් දුන්නා මචං හරි ඒකෙත් මචං MP40 ගන් බොක්ස් එකක් ඉතින් මචං මෙලෝඩියක් දෙන්නේ කරකවන මං ජෙම් 1500 විතර වෙනකන් කරකවන්නම් මොකද මගේම මට මෙහෙම පාවිච්චි කරන්න බෑනේ එන්නෙත් නෑ මේ වගේ මගුල් නැත්තම් මේක බින්දුවරම් බහිනු මචං මමගේ කැරකැවුවොත් දැන් මේක ට්‍රික් වත් නොදා ඉතින් මචං MP40 බොක්ස් එක මට මේ ඔයාලට පෙන්නන්න ඕන නිසා මම ටාගට් එකක් තියාගෙන ජෙම් ටික කරකවන්න මම 8000 විතර නවත්තන්න නැතුව අර රෙකෝඩ් දුන්නේ නෑනේ මචං හරිද ස්පෙන්ඩ් 30යි ඩයමන්ඩ් හරි මචං එයා ඩ්‍රොප් එකක් ඉතින් එයා ඩ්‍රොප් එක ගන්න මට කියලා වැඩක් නෑ මචං ඔන්න මචං තවත් ජෙම් 30ක් කෙනෙක් 170 උන්ට බෙදුවට පස්සේ මචං රුපියල් 40 ගාන තිබ්බත් 140 120 40 80 120 50 ගාන දීම රුපියල් 50 හරි කියලා
කියලා 50 100 150 60 ගන්න 60 180 ලයින් කරමු රුපියල් 60ක ඒව කරගවන්නේ හරිද 30යි කියන්නේ හරි ඔන්න මචං තවත් 300 එකක් දුන්නා ඔන්න මචං ඕක තමයි මචං තත්ත්වේ ග්ලූ වෝල් ස්කින් දෙකක් තියෙනවා බන්ඩල් දෙකක් තියෙනවා ඉතින් මචං අර ඉමෝට් එකක් තියෙනවා ඇයි බම් මෙච්චර කරකවලවත් දෙන්නේ නැත්තේ ලක් එක තියෙන එකට කොහොමවත් තියෙනවා මචං බය වෙන්න එපා අනිවාර්යෙන් කරකවන ඕන මචං ට්‍රික් එකක් දාන්න මොකෙක් මාරි බොටෙක් දාලා කරකවන්න මම නම් කියන්නේ මොකෙක් මාරි බොටෙක් දාන්න මම මේ අතේ ගන්න ස්කින් පවා දෙනවා පෙටක් තියෙනවා මේ ලොබියේ මුකුත්ම දැම්මේ නැහැ හරිද පොඩ්ඩක් ලාවට භාෂාව වෙනස් කරා ඉතින් ඒක ගණන් ගන්න එපා අනිවාර්යෙන් ලොකු ට්‍රික් එකක් දාලා කරකවපන් මචං කියන්නේ මේවා කරකවන්න යන්නේ මේ බලන්න කලෙක්ෂන් පැක් එකවත් මම ඩවුන්ලෝඩ් කරන්න නැත්නම් මම මේ රෙකෝඩර් යවුල නිසා නැත්තම් මේක අවුලක් නැතුව නෙමෙයි මචං මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ මගුල තමයි මචං ආවේ හරිද කෙලීගේ බණ්ඩල් එක මේ නිකන්දකෝ ඒ ගන්න තියෙන්නේ ඉතින් ඔන්න ඔය වගේ දේවල් තමයි ගරින සලකන්නේ හරිද මෙන්න මේ කරාටි බණ්ඩල් එක තියෙනවා ඊට පස්සේ පොඩ්ඩක් හොඳ අයිටම් ටිකක් තිබ්බා මම ඔයාලට පෙන්නන්නම් ඒ ටික නම් ගැම්මට ඉතින් මචං ඔන්න ඔහම තමයි මචං තත්ත්වය හරිද තත්ත්වය ගැන හරිම කනගාටුයි කියලා වැඩක්ම නැහැ ඔන්න මචං මේ බෑක්පැක් එකට ඇවිල්ලා තියෙනවා මචං හරි නිකන් මේක නිකන් මචං මේ හඳේ යනවා වගේ බෑක්පැක් එකක් මචං පේනවද මේ සයිස් එක නම් ටිකක් වැඩි මේ ඇති ලස්සනක් නෑ පේනවද ඉතින් මචං ඉවෙන්ට් එකට අත තියන්න එපා කියලා තමයි කියන්නේ මචං මොකද වැඩක් නෑ එන්නෙම නැතරම් පේනවා 30 ඒවා ඕනනම් කැමති නම් 30 ඒවා 10ක් විතර දීලා බලන්න ලොකු දෙයක් එන්න පුළුවන් මචං එතන 300 ඒවා දීලා නා ගන්න නම් එපා ටිකක් අමාරුයි මචං හරිද ඉතින් ඔන්න මචං ඔන්න ඔය ලූට් බොක්ස් එකත් ආවා ඉතින් ගැම්මට අර නිකන් බොක්සින් ගහගන්න මේ සීන් එකක් තියෙන පේනවද බොක්සින් ගහගන්න සීන් එක ලූට් බොක්ස් එක. ඉතින් ඔය ලූට් බොක්ස් එක බං හැටවත් පේන්නේ නැහැ. එක එක එනිමීට ගැව්වට පස්සේ ඔයා දන්නවනේ. දැන් මම කිට්ට ගැව්වා කියමු ලූට් බොක්ස් එක පේන්නවත් නැහැ. හරිද? ඉතින් මචං මේ ලස්සන සර්ෆ් බෝඩ් එකක් තියෙනවා. ඒක හොඳයි කෙල් එක්ට මචං. හරිද? ඇත්තට මේ ගෑන් ළමයින්ට හොඳයි. ඇත්තටම කතා කරනවා නම් ගෑන් ළමයින්ට සුපිරියට හොඳයි. මම ඒක පෙන්නන්නම් මේ හොයාගන්න බැරුව හිටියේ. ඔන්න මම අන්තිමට එක පෙන්නන්නම් ගැම්මට. ඉතින් මචං වීඩියෝ ලයික් කරලා කමෙන්ට් කරලා subscribe කරලා නැත්නම් subscribe කරන් free fire වීඩියෝ එකක් සෙට් වුණා මම ගේන්න. ඊළඟ වීඩියෝ එක ආපු ගමන් මෙන්න ඔයාලට පේනවාද කෙල්ලෙක්ගේ අඩි උස සබත්තුවක් වගේ මචං ඒක ඉතින් මචං මට රෙයා අයිටම් එකක්වත් සෙට් උන්නේ නැහැ මචං මෙච්චර කරකවලත් ඉතින් ඔයා පොඩ්ඩක් හිතලා මතලා ඉවෙන්ට් එක කරන්න ට්‍රික් එකක් අනිවාර්යෙන් යූස් කරන්න ඊළඟ වීඩියෝ එක දාපු ගමන් එන්න එක ගොඩක් වැදගත් එහෙනම් අදට ගිහින් එන්න වෙල්කම් බයි ගේමින් කින්නවලා හැමෝටම තෙරුවන් සරණයි යාළුවනේ